හැලෝ ඉතින් මොකද වෙන්න කට්ටිය, ඉතින් ඔන්න ඉතින් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙන. ඉතින් අලුතෙන් ෆුට්බෝල්, ඉතින් කියන්නේ රිටර්න් කරපු ෆුට්බෝල් ජර්සි වගයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ ටික ගන්න තමයි යන්නේ. ඉතින් ඔන්න මාස 4කට විතර පස්සේ නැවතත් වීඩියෝ දාන්න ගන්නවා, හරිද? ඉතින් අලුතෙන් එකතු වෙන කට්ටිය, ලොකු වීඩියෝ එකක් නෙමෙයි මචං. ඉතින් අලුතෙන් එකතු වෙන කට්ටිය චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙමු මචං. ඉතින් අපි ඔය තියෙන අනම්මනම් ඔක්කොම ක්ලේම් කරලා මචං, ෆුට්බෝල් ජර්සි තුනක්වත් ගන්න try කරන්න ඕන, කොහොම හරි. අපි බලමු මචං. ඉතින් ස්පින් කරලා ඔය නිල් පාට එක ආවොත් නම් මචං මරුවා. ඒ නිල් පාට එකට මං මාර ආසයි ඔන්න ඕකට. හරිද? ඉතින් මචං මෙයාලා කියලා තියෙනවා ස්පින් 10කට එක ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකක් අනිවාර්යෙන් දෙනවා කියලා, හරිද? ඉතින් අපි ස්පින් කරලා බලමු මචං, අඩුම ජර්සි තුනක්වත් ගන්න පුළුවන් නේද කියලා. ඉතින් ගන්න පුළුවන් කට්ටිය ගන්න මචං අනිවාර්යෙන්ම ජෙම් ඒ කියන්නේ 134ක් ඇතුළත මචං අනිවාර්යෙන්ම ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකක් එනවා. ඉතින් මචං අපි ස්පින් කරන් යමු. ෆුට්බෝල් ජර්සි දෙකක්වත් අඩුම තරම ගන්න. ඉතින් මචං ලක් එක තියෙන කට්ටියට 67 එක ස්පින් එකෙන් මචං එන්නත් පුළුවන්. ඉතින් මචං මට තව එක 67 ස්පින් එකක් දුන්න ගමන් මචං ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකක් එනවා. බලමු මචං ඔන්න දුන්න මචං ස්පින් එක. ඔන්න මචං ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකක් ආවා මචං. ඔන්න මචං මට ඇවිල්ලා තියෙන්නේ රතු පාට ෆුට්බෝල් ජර්සි එක. ඉතින් ඒකත් අවුලක් නෑ, අමුතු ගතියක් තියෙන ස්ක්‍රීන්ෂොට් එකකුත් ගහගත්තා, හරිද? ඉතින් ඒකත් අවුලක් නෑ. ඉතින් අමුතු ගතියක් තියෙනවා බොයිස්. ඉතින් තව ජෙම් මචං 86ක් ඉතුරු බලමු. ලක් එක මේ තිබිලා ඒ ජෙම් 86ටත් එයිද කියලා ඉතින් අපි ස්පින් කරලා බලමු. ඔය ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක ආවනම් මරු මචං, අර නිල් පාට. ඔන්න මචං 67 ස්පින් එකක් දුන්නා. අපි බලමු මචං ලක් එක තියෙයිද කියලා. කිසිම ලක් නෑ මචං. තව ජෙම් ඉතුරු මචං 19. ඉතින් අපි 15 ස්පින් එකක් දීලා ටක් ගාලා ටොප් අප් එකක් දාන් යමු. 15 ස්පින් එකක් දීමු මචං ඕක දීලා. තව ෆුට්බෝල් ජර්සි දෙකක්වත් ගන්න පුළුවන් වුණොත් ගොඩ අපි මචං තව ජෙම් 200ක් දාන් යමු, හරිද? ටක් ගාලා දාන් යමු, හරි ජෙම් 200ක්. ඔන්න ඉතින් ටොප් එකක් දාන් ආවා. ඉතින් ජෙම් 300ක් තියෙන්න කොහොමද කියලා අහන්න එපා. ඉතින් ප්‍රයිම් ලෙවල් 2 එකට ගියාට පස්සේ මචං එතනින් අර උපන්දින සීන් එකට ජෙම් 100ක් හම්බුණා මචං. ඒකත් එක්ක තමයි මචං ඔය ඩයමන්ඩ් 319ක් සෙට් වුණේ. ඉතින් මචං ඔන්න 67 එකක් දුන්නා මචං. ඔන්න ඉතින් ඒක ඉතින් මචං ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකක් එනවා. මොකද අතනදි මචං අපි 67 ස්පින් එකක් දීලා ආයේ එක් ස්පින් එකක් දුන්න 15. එතකොට මචං තව ස්පින් 4යි දෙන්න ඕන කරලා තිබ්බ. ඉතින් තව 67 ස්පින් එකක් දුන්නා මචං ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකක් ආවා. ඉතින් අපි දීලා බලමු තව 67 ස්පින් එකක් මොකද වෙන්නේ කියලා. ඉතින් මචං මේ ඉවෙන්ට් එකට මට කොටින්ම ලක් යන්නේ, හරිද? ලක් එකට මචං එක ග්‍රෑන්ඩ් ප්‍රයිස් අයිටම් එකක් වදින්නේ නෑ මචං. ඉතින් අනිවාර්යෙන් ස්පින් 10ක් දෙන්න ඕන මට මේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකක් ගන්න. ඉතින් අපි බලමු තව ස්පින් එකක් දුන්න මචං. ඔන්න අපි බලමු ඒක එක නම් තව එකක් වදින්න ඕන. ඔන්න මචං, ඒක ඉතින් මචං ආයේ සපත්තු දෙකක්, සපත්තු නම් මචං වැඩක් නෑ. තව ජෙම් 118ක් තියෙනවා, බලමු ඒක ඇතුළත ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක ගන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් මචං ඒ අතරේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැති කට්ටිය දැන්ම සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු. තව ස්පින් මචං 4යි දෙන්න තියෙන්නේ. අපි 15 ස්පින් ටිකක් දීලා යමු මචං. බලමු මචං ලක් එකට හරි වැදුණු. තව එක ස්පින් එකක් දුන්න හැකි මචං 15 අපි එකක් දෙමු. ඉතින් ලක් එක නෑ. අඩුව තව එක ස්පින් එක හරිද? ඒකත් කොහොම හරි ගන්නවා මචං. ඉතින් තව එක ස්පින් එක මචං දෙන්න තියෙන්නේ. ඉතින් ඒකත් මං ඔය පොඩි ටොප් එකක් වීක්ලි ලයිට් එකක් වගේ දැම්මම ඇති වෙන්නේ. වීක්ලි ලයිට් එකක් වගේ දාලා ඒකත් අරන් දානවා මචං. ඒක ඉතින් මේ වීඩියෝ එක දාන්න ඉන්නේ නෑ. මොකද මං ඒක ගන්නෙ පස්සේ. ඉතින් මාස 4කට පස්සේ මචං හම්බුනේ. ඉතින් කලින් වගේම සපෝට් එකක් දෙමු මචං. අපේ වීඩියෝ දෙකක් වීව්ස් 10,000 පැනලා තියෙනවා, හරිද? වීව්ස් 10k පැනලා තියෙනවා මචං වීඩියෝ දෙකක්. ඉතින් ඒ වගේ මේ වීඩියෝ එකෙත් මචං වීව්ස් 10k පන්නමු. ලයික් 1k ගහමු මචං. කලින් වීඩියෝ දෙකෙත් ඒ වීඩියෝ දෙකෙත් මචං ලයික් 1k වැදලා තිබ්බා. ඉතින් මචං අදට ගිහිල්ලා එන්න. ඉතින් කට්ටිය චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරමු, හරිද? ඉක්මනට අපි සබ්ලා 2k ගමු මචං. තව සබ්ස්ක්‍රයිබ් බොයිස් 250ක් ඔය පොඩි පොඩි ප්‍රමාණයක් මදි. ඒකත් මචං ඉක්මනටම ඔයාලා ගහලා දෙයි කියලා හිතනවා. ඉතින් මේ වීඩියෝ ටිකක් දාන්න මචං. පොඩ්ඩක් මේ දවස් ටිකේ වීඩියෝ ටිකක් දාන්න බැරුව ගියා. මාස 4කින් වීඩියෝ දාන්න බැරුව ගියා. ඉතින් මේ ටිකේ වීඩියෝ ටිකක් දාන්න අනිවාර්යයෙන්ම try කරන බොයිස්. ඉතින් මං ගිහිල්ලා එන්න යන්නේ. කට්ටිය පරිස්සමෙන් ඉන්න. එහෙනම් බයි බයි. ආයෙ වීඩියෝ එකකින් සෙට් වෙමු..